iPhone කියලා පිළිගන්නවා යාළුවෝ හැමෝම. අද අපි බලන්න යන්නේ GoPro 8 action camera එකක් unbox කරන්න. ටිකක් දවසක් රිලීස් වෙලා කැමරා එක. නමුත් අද තමයි ගන්න පුළුවන් වුණේ කැමරා එක. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මේ විදිහේ action camera වලින් උඩම level එකේ ඉන්න කැමරා එකක් තමයි GoPro කියන්නේ. ඉතින් ඒකේ අවසාන රිලීස් වෙච්ච කැමරා එක තමයි GoPro 8 එක. ඉතින් GoPro 8 එකේ තියෙන විශේෂත්වය තමයි ඊට කලින් ආපු කැමරා වලට වඩා මේගොල්ලන්ගේ වීඩියෝ ස්ටැබිලයිසේෂන් එක ගොඩක් වැඩි කරලා තමයි මේ පාරේ එවලා තියෙන්නේ GoPro 8 එක. අද අපි බලන්න යන්නේ මේක unbox වීඩියෝ එක. බලමු box එක ඇතුළේ මොනවද තියෙන කියලා. ඒත් එක්කම travel kit එකකුත් තියෙනවා. මම travel kit එකක් ගෙනාවා ඔයගොල්ලන්ට බලන්න. travel kit එකේ මොනවද තියෙන කියලා බලමු. extra battery එකකුත් ගෙනාවා. එහෙනම් welcome to Thanu Genix. GoPro එකෙන් සුපුරුදු විදිහටම box එකක් ඇවලා තියෙනවා. අපි එකටම මේ plastic bag එක ඉවත් කරගමු. මේ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ GoPro 8 box එක. ඔයාලට පේනවා මොකද finishing එකක් එක්ක මේ box එකේ වෙලා තියෙනවා ඒගොල්ලෝ. පුරුදු විදිහටම පුරුදු පරිදිම වෙනද විදිහටම මේ box එකේ වෙලා තියෙනවා. සාමාන්‍යයෙන් GoPro හැම කැමරා එකක්ම මේ විදිහට තමයි ඒගොල්ලෝ එව්වේ. අපි මේ box එකේ එළියේ බැලුවොත් 12 megapixel sensor එකක් තියෙන කැමරා එකක් මේක. ඒත් එක්කම 4K 60 fps වෙනකන් රෙකෝඩ් කරගන්න පුළුවන්. full HD වලින් යනවා නම් ඒ කියන්නේ 180 වලින් යනවා නම් 240 වෙනකන් fps එක අපිට ගන්න පුළුවන්කම තියෙන. ඉතින් slow motion වීඩියෝ කරනවා නම් ගොඩක් වටින කැමරා එකක්. මොකද full HD වීඩියෝ එකක් 240 frame එකකින් අපි capture කරනවා කියන්නේ අපිට ගොඩක් smooth වීඩියෝ එකක් ගන්න පුළුවන්. HyperSmooth 2.0 කියන stabilization technology එක ඒගොල්ලෝ මේ කැමරා එකට එවලා තියෙනවා. ඒත් එක්කම time warp 2.0 180 live stream කරගන්න පුළුවන්කම තියෙන කැමරා එක. ඒත් එක්කම live burst super photo HDR raw තව option ගොඩක් තියෙනවා. voice command එකෙන් control කරන්න පුළුවන්. ඒත් එක්කම GPS තියෙනවා මීටර් 10ක් එහෙම නැත්නම් අඩි 33ක් මේ කැමරා එක වතුරක යට පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ලොකු ප්‍රයෝජනයක්. ඒත් එක්කම එයාලා අපිට දීලා තියෙනවා application දෙකක්. කැමරා එකෙන් විතරක් නෙමෙයි අපිට application එක හරහත් මේ කැමරා එක control කරගන්න පුළුවන්කම තියෙනවා. එහෙනම් අපි මේක unbox කරගමු. ඒත් එක්කම මේ පැත්තෙන් තියෙන box එක ඇතුලේ මොනවද තියෙන කියලා කැමරා එකයි battery එකයි කැමරා එක හයි කරගන්න මවුන්ට් එකයි ඒ මවුන්ට් එක ෆික්ස් කරගන්න තවත් කොටසක් තියෙනවා. ඒත් එක්කම ස්ක්‍රූ එකක් තියෙනවා. USB කේබල් එක තියෙනවා කියලා මේ පැත්තේ දීලා තියෙනවා includes වල යටතේ. ඉතින් අපි මේක unbox කරලා බලමු. මේ විදිහට තමයි box එකෙන් කැමරා එක වෙන් කරගත්තාම අපිට box එක එළියට එන්නේ මේ විදිහට. ඉතින් අපිට කැමරා එක බලා ගන්න පුළුවන්කම තියෙනවා මේ විදිහට. ඒත් එක්කම මේ පිටිපස්සෙන් ඇදලා තියෙනවා මේක කොහොමද ගලව ගන්න කියලා. මේ උඩ කැමරා මේ box එකෙන් මේකේ කියලා තියෙන විදිහට මේ රබර් knob එක උඩට දාලා මේ දෙපැත්තෙන් මෙහෙම press කරලා ඉස්සරහට ගත්තා නම් කැමරා එක මේ විදිහට අපිට ගලව ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ තමයි GoPro 8 කැමරා එක. හොඳ build quality එකක් තියෙන කැමරා එකක්. GoPro වල නිතරම වගේ එව්වේ build quality එකෙන් හොඳම කැමරාස්. මේකත් ඒ විදිහටම හොඳ build quality එකක් තියෙන කැමරා එකක් විදිහට ඒවල තියෙනවා GoPro 8 Black කියලා. මේ විදිහට තමයි කැමරා එක අපිට බාහිර පෙනුම බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතන 8 Black කියලා ලියලා තියෙනවා. ඊට යටින් mood button එක සහ power button එක අපිට ඒවල තියෙනවා. පිටිපස්සෙන් මේ විදිහට display එක ඒවල තියෙනවා. මෙතන stick එක ගලව ගන්න තියෙන්නේ. record button එක උඩින් ඒවල තියෙනවා. ප්‍රධාන විදියට එච්චරයි අපිට බලා ගන්න පුළුවන්. මේ ස්ක්‍රූ එක අපිට ඉවත් කරගන්න පුළුවන්. මේ විදියට අපිට කැමරා එක බලා ගන්න පුළුවන්. මේ කැමරා එකේ තව තියෙන විශේෂත්වයක් තමයි මේ legs දෙක කැමරා එක ඇතුළටම මේ විදියට අපිට fit කරගන්න පුළුවන්. වෙනම frame එක දාලා මේ විදියට legs දෙකක් එන විදියට නෙමෙයි මේ පාර මේගොල්ලෝ මේ කැමරා එක ඇවලා තියෙන්නේ. ඉතින් ඒක ප්‍රයෝජනයක්. අපිට තවත් equipment එකක් අඩු වෙනවා. මේක ගෙනියන්න පහසුයි. මේකම දිග ඇරලා අපිට mount කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් හොඳ build quality එකක් තියෙන කැමරා එකක්. ඉස්සරලා කිව්වා වගේම හොඳ audio එකක් record කරගන්න පුළුවන්. ඉතින් මම vlogs කරනගෙන ඉන්න ගොඩක් ප්‍රයෝජනවත් වෙන කැමරා එකක්. අපි බලමු box එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. මම කැමරා එක පැත්තකින් තියන්න. box එක අපිට මේ විදිහට open කරගන්න පුළුවන්. mount එකක් එවලා තියෙනවා ඒගොල්ලෝ. ඒත් එක්කම USB type C port එකක් එවලා තියෙනවා. ඉතින් ගොඩක් ප්‍රයෝජනයක් type C තියෙන එක. මොකද ගොඩක් phones වලට පවා දැන් එන type C port එක නිසා එකම කේබල් එක යූස් කරගන්න පුළුවන්කම තියෙනවා. ඒත් එක්කම බැටරි කේබල් තියෙනවා. ප්‍රධාන වශයෙන් එච්චරයි ඒවල තියෙන්නේ. අපිට යටින් තියෙන පොත් ටික ඒවල තියෙනවා. මේකේ මැනුවල් එක. ඒත් එක්කම බලමු
ඔව් මෙතනලුත් අරින්න පුළුවන්කම තියෙනවා. මම මේක පැත්තකින් තියන්න. මේගොල්ලෝ එවලා තියෙන card එක have questions කියලා අපිට මොන හරි GoPro කැමරා එක ගැන ප්‍රශ්න තියෙනවනම් අපිට කෙලින්ම මේ site එකට ගිහිල්ලා අහන්න පුළුවන්කම තියෙනවා. ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒත් එක්කම GoPro stickers දෙක එවලා තියෙනවා. GoPro sticker දෙකක් හම්බ වෙනවා. ඒත් එක්කම unlimited cloud storage of your GoPro footage. ඉතින් ඔයාට ගන්න footages සේරම unlimited upload කරගන්න පුළුවන්කම තියෙනවා. මම හිතන්නේ මේක කොච්චරක් tried free කියලා තියෙනවා. සමහර විට පොඩි කාලයකට වෙන්න පුළුවන්. එහෙම නැත්නම් lifetime වෙන්න පුළුවන්. අපි ඒක try කරලා බලමු. ඒත් එක මේ කැමරා එක මේ කොහොමද mount එකට mount කරගන්නේ, application එක install කරගන්නේ කොහොමද මේ කාඩ් එකේ දීලා තියෙනවා. ඒත් එක්කම manual එක user manual එක දීලා තියෙනවා. ඉතින් කැමරා එක ගැන සම්පූර්ණ idea එකක් ගන්න ඕන නම් මේ manual එක read කරගන්න පුළුවන්. මේ කැමරා එකේ මේ mount එක අපිට fit කරන තැන magnet එකක් තියෙනවා. ඉතින් මට මේක දැන් දැනගත්තේ මම මේක මේ USB cable එක මෙහෙම ලං කරපුවාම මේ magnet එකට fit වෙනවා. අපිට ස්ක්‍රූ එක ෆික්ස් කරන්න පහසු වෙන්නේ නැති මේ විදිහට මේගොල්ලෝ මෙතන මැග්නට් එවලා තියෙන්නේ. ඒක මම දැනගත්තේ මේ මෙතන මේක ඇලෙද්දි. ඒකත් එහෙම තියලා අපි බලමු travel kit එකේ මොනවද තියෙන්නේ කියලා. මම මේ box එක පැත්තකින් තියන්න. මේ travel kit එකේ box එක අපි බලමු මේ travel kit එක ඇතුලේ ඔයාලට tripod එකක් පොඩි tripod එකක් හම්බ වෙනවා. ඒ tripod එක දිග අර ගන්න පුළුවන්කමකුත් තියෙනවා. ඒත් එක්කම ටිපන් එකක් හම්බ වෙනවා. ඔයාලට කැමරා එක එල්ල ගන්න පුළුවන්. පොඩි pouch එකක් තියෙනවා. පිළිගල බල මොනක් තියෙන්නේ කියලා මේක. ඕකේ. මෙන්න තියෙනවා මේ GoPro එකේ travel kit එකට හම්බ වෙන pouch එක. මේ zip එක අරින්න බෑ මේ පටිය කපන්න නැතුව. මේ විදිහට lock එකක් පොඩි ඒවලා තියෙනවා. මේ විදිහට තමයි travel kit එක එවලා තියෙන්නේ. කැමරා එකේ safety එකට ඒගොල්ලෝ cover එකක් එවලා තියෙනවා. rubber casing එකක් ඇවිල්ලා තියෙනවා මේකට. ඒත් එක්කම අපිට මෙතන මේ විදිහට අපේ cables ටික දාගන්න, chip ටික දාගන්න pouch එකේ උඩ කොටස තියෙනවා. මේක දිගහැරලා බලමු. මෙතන අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා. tripod එකක්. මේ විදිහට අපිට GoPro කියලා මෙතන print කරපු tripod එකක් එවලා තියෙනවා. මම මේ box එක පොඩ්ඩක් මෙතනින් තියාගන්න. මේ tripod එක අපිට මේ විදිහට දිගහැර ගන්න පුළුවන්. දෙකම සැලකිය යුතු පොඩි උසකට කැමරා එක ගන්න පුළුවන් කමකුත් මේ tripod එකෙන් අපිට තියෙනවා. ඉතින් පොඩි වැඩක් කරගන්න පුළුවන් මේ tripod එක පාවිච්චි කරලා කැමරා එකේ mount එක මෙතන mount කරගන්න පුළුවන්කම තියෙනවා. ඒත් එක්කම මේ විදිහට අපිට පොඩි selfie stick එකක් වගේ පාවිච්චි කරගන්නත් පුළුවන්. මේක හම්බ වෙනවා අපිට මේ travel kit එක ගනිද්දි. ඒත් එක්කම මෙන්න මේ rubber pouch එක හම්බ වෙනවා. මේක ගොඩක් ප්‍රයෝජනවත්. මොකද කැමරා එක වැටෙන්න පුළුවන්. action කැමරා එකක් කියන්නේ නිතරම අපි එහාට මෙහාට පාවිච්චි කරන කැමරා එකක්. ඉතින් බොහෝ දුරට එළියේ තමයි මේක පාවිච්චි කරන්නේ. වැටෙන්න තියෙන ඉඩකඩ බොහොම වැඩි. මොකද අපි මේකෙන් අනිත් කැමරාස් වලින් ගන්න නැති photos අනිත් කැමරා වලින් ගන්න බැරි videos ගන්න තමයි try කරන්නේ. මොකද action කැමරා එකක් කියන්නේ නිතරම තද බල තැන්වල වැඩ කරන කැමරා එකක්. ඉතින් rubber pouch එකක් තියෙන එක ප්‍රයෝජනයක් අපිට කැමරා එකට දාගන්න කැමරා එකේ safety එකට. ඒත් එක්කම අපි තව බලමු. එච්චර ඇවලා තියෙන casing එකට මේක නිකම්ම cardboard එකක්. අපිට කැමරා එකයි accessories ටිකයි දාගන්න හොඳ space එකක් මේ box එකේ තියෙනවා. ඉතින් මේ pouch එකක් විතර අපිට මේක ගෙනියන්න පුළුවන් පහසුවෙන්ම. කැමරා එකේ safety එකට මේක ගොඩක් ප්‍රයෝජනවත්. extra battery එකක් ගත්තා. මොකද මේ battery එක milliampere 1220 එක battery එකක් තියෙන්නේ. ඉතින් GoPro ලා කියන විදිහට පැයකමාරක් විතර මේක record කරගන්න පුළුවන්. ඉතින් තව battery එකක් අපිට තියෙන එක ප්‍රයෝජනයක්. මම තවත් battery එකක් ගත්තා මේකට. battery එක අපි unbox කරමු. ඒකෙත් අපිට බැටරි එක ගැන මැනුවල් එකක් පොඩි එවලා තියෙනවා. මේ විදිහට චූටිම චූටි බැටරියක් මේ වගේ ලොකුම ලොකු පෙට්ටියක එවලා තියෙනවා. මේ බැටරියත් අපිට පාවිච්චි කරන්න පුළුවන්. මම දැකපු රිවිව්ස් වල තිබුණ දෙයක් තමයි වෙනත් කම්පැනි වලින් GoPro වලට එවන බැටරි GoPro 8 එකට පාවිච්චි කරන්න බෑ කියලා මම රිවිව්ස් වලින් දැක්කා. ඒ නිසාම සහ බැටරි එකක් කියන එකක්
අනිවාර්ය ඔරිජිනල් එකක් ගන්න තරමට මේ බැටරි එක පාවිච්චි කරගන්න පුළුවන්කම තියෙනවා. මොකද බැටරිස් කියන ඒවා ෂුවර් කරන්න බෑ බොහෝ වෙලාවට බැටරි එකේ ලියලා තියෙන කැපැසිටි එකම බැටරි එක ඇතුලේ තියෙන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් ඒ ප්‍රොඩක්ට් එකට එවන ඒ බැටරි එකම පාවිච්චි කරනවා නම් අපිට මේ බැටරි එකෙන් ගන්න පුළුවන් උපරිම ප්‍රයෝජනය ගන්න පුළුවන් නිසා මම ඔරිජිනල් බැටරි එකක්ම බයි කරා. අද අරගෙන ආවේ GoPro එකේ අන්බොක්සිං වීඩියෝ එක. ඉතින් අපි බලමු ඉස්සරහට මේකේ තියෙන ඔප්ෂන් මොනවද, මේකෙන් අපිට කරන්න පුළුවන් දේවල් මොනවද. මොකද විශේෂයෙන්ම මේගොල්ලෝ ගොඩක් හයිලයිට් කරන කාරණාව තමයි HyperSmooth ටෙක්නොලොජි එක. කියන්නේ හොඳ ස්ටැබිලයිසේෂන් එකක් මේ කැමරා එකේ තියෙනවා. ස්ටැබිලයිසේෂන් පහසුකම හොඳටම තියෙන කැමරා එකක්. ඒගොල්ලෝ ඒකට HyperSmooth 2.0 කියලා ටෙක්නොලොජි එකට නම දාලා තියෙනවා. මේක අපි ඇක්ෂන් කැමරා එකක් විදිහට පාවිච්චි කරන නිසා කැමරා එක ගොඩක් ෂේක් වෙන්න පුළුවන්. ඉතින් මේ මොන ෂේක් එකක් වුණත් වීඩියෝ ෆුටේජ් එක හරි කෙලින් ස්මූත්ව තියාගන්න මේ කැමරා එක ගොඩක් ලොකු ට්‍රයි එකක් දරනවා. ඉතින් මේ ටෙක්නොලොජි එක මේ කැමරා එකට එවලා තියෙනවා GoPro වල. ඒක තමයි මේගොල්ලෝ 8 එකේදී ටිකක් හයිලයිට් කරන කාරණාව. Super Photo Improved HDR කියන මෝඩ් එක මේගොල්ලෝ එවලා තියෙන HDR වල හොඳ HDR quality එකක් මේ කැමරා එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. Super View mode එකේදී මිලිමීටර් 16ක් ඊළඟට අපිට wide mode එකේදී 16-34 මිලිමීටර් size එකේ lens එකක් අපි පාවිච්චි කරනවා වගේ wide mode එකේදී අපිට මේක පාවිච්චි කරගන්න පුළුවන්කම තියෙනවා. line mode එකේදී මිලිමීටර් 19-39 ප්‍රමාණයක wide angle එකකින් අපිට මේක පාවිච්චි කරගන්න පුළුවන්කම තියෙනවා. ඊට පස්සේ අපිට තියෙන mode එක තමයි narrow mode එක. මිලිමීටර් 27ක lens එකකින් capture වෙන ප්‍රමාණය මේ කැමරා එකෙන් capture වෙනවා. ඉතින් හොඳ කැමරා එකක්, quality record එකක් ගන්න පුළුවන් කැමරා එකක්, vlogs කරන්න හොඳම කැමරා එකක්, travel කරන කෙනෙක්ට හොඳම කැමරා එකක්. ඉතින් මේ කැමරා එකේ තියෙන options ගැන මම ඉස්සරහට කිව්වා වගේ අනිවාර්යෙන් වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඉතින් තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් channel එක subscribe කරන්න. මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් අරගෙන ගන්න පුළුවන් bell icon එක click කරන්න. එහෙනම් තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. ජය වේවා.